සුදු නෝනා. අම්මෝ බය වුණා. මොකද අනේ මෙච්චර වෙලා කරේ? හරි හරි සුදු, විනාඩි 10 ඉන්න පරක්කු වුණේ. හැපි වෙසක් පුර පසළොස්වක පොහෝ දිනයක් වේවා. එසේම වේවා, එසේම වේවා. මේ ඒක නෙවෙයි. අපි අද කොහෙද යන්නේ? ඔයා කැමති තැනක් කියන්න. මං එහෙම මෙහෙම කරද්දි ඔයා එක්ක යන්න. අයියෝ මෝඩයා. ඔච්චර වේගෙන් ගියොත් කොහොමද දන්සල් කන්නේ? ඒකත් ඇත්තනේ. හරි හරි හිමී යන්. මං කෝකටත් බත් දෙකක් බැඳගෙන ආවේ. මතකනේ ගිය පාර දන්සල් කන්න කියලා ගිහින් අවසානයේ රයිස් එකක් ගන්න කඩයක් නෑ පෝය නිසා. ආ දැන් එතකොට මගේ වැරැද්ද. ඔයාමනේ පොලිමේ ඉන්න බෑ, අවුවේ ඉන්න බෑ, කකුල් දෙක රිදෙනවා කිය කී මග ඇරියේ. මට මතකයි ඈ. හරි හරි. මේ පාර හැම දන්සලකටම යන්. යා. නගින්න. අම්මේ! නිලුයි සුදුයි අලවනවා ඈ. සකල සතම බොදු බැතියෙන්.